කොහොමද ඔයාලට මං අද ඔයාලට අරගෙන එන්නේ මැහුම් කලාවට අදාළ වීඩියෝ එකක්. මහාන අයට තියෙන ප්‍රශ්නයක් තමයි රැගල් උස හරියටම ගන්න විදිහ. මොකක්ද මේ රැගල් උස කියන්නේ? මොකක්ද රැගල් උස කියන්නේ? කොහොමද මේ රැගල් උස හරියටම ගන්නෙ? මෙන්න මේ දේවල් ගැන කතා කරන්න තමයි මං අද මේ වීඩියෝ එක කරන්නේ. දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලට තියෙන ප්‍රශ්න වලට උත්තර මං හිතනවා මේ වීඩියෝ එක ඇතුලේ අනිවාර්යෙන් තියෙනවා කියලා. මේ channel එක හරහා ඔබට විවිධ මාතෘකා යටතේ ඔබට වටිනා වීඩියෝස් නිතරම අරගෙන එන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ දිනපතා බලන්න ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් ළඟම තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම all කියන bell icon එක click කරලා තියාගන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. අපි බලමු මොකක්ද මේ රැගල් උස කියන්නේ කියලා. රැගල් උස කියලා කියන්නේ උරහිසේ ඉඳලා කිහිලිකට හැඩය දක්වා පහත් කළ යුතු උස ප්‍රමාණය. ඇඳුමක වැදගත්ම පොයින්ට් එකක් තමයි මේ රැගල් උස කියලා කියන්නේ. මේක නිවැරදිව ඔයාලා ලබා ගත්තේ නැත්නම් අපිට කිහිලි කටේ ප්‍රශ්න ඇති වෙනවා. ඒ කියන්නේ අත් කට අල්ලනකොට අත් කටේ ගැටලු ඇති වෙනවා. මේ ගැටලු මගහරවගන්නේ කොහොමද කියලා අපි කතා කරමු. මහානාය රැගල් උස ලබා ගන්න ක්‍රම කීපයක් තියෙනවා. මමත් ක්‍රම කීපයකටම රැගල් උස ලබා ගන්නවා. මම මේ ඔයාලට අද රැගල් උස ලබා ගන්න ක්‍රම 6ක් කියලා දෙනවා. මම මේ ක්‍රම 6ටම රෙදි මහනවා. ඒක මේ විදිහම කියලා නෑ. මට ලේසි ක්‍රමයක් තමයි මම භාවිතා කරන්නේ. ඉතින් මම අද ඔයාලට කියලා දෙන ක්‍රම 6න් ඔයාලට කැමති ක්‍රමයක්, ඔයාලට පහසු ක්‍රමයක් භාවිතා කරන්න ඇඳුමක් මහනකොට මං ඔයාලට කිව්වන් රැගල් උස ලබා ගන්න ක්‍රම කීපයක් තියෙනවා කියලා. සමහරක් අය උරහිස මිම්ම කියන්නේ ඔයාලා දන්නවා මෙන්න මේ දෙක අතර දුර තමයි අපි උරහිස මිම්ම විදිහට ගන්නෙ. මෙන්න මේ උරහිස මිම්ම භාවිතා කරලා සමහරක් අය රැගල් උස ගන්නවා. තවත් සමහරක් අය කිහිලි කට මිම්ම භාවිතා කරලා රැගල් උස හදා ගන්නවා. තවත් සමහරක් අය පපුවට මිම්ම භාවිතා කරලා රැගල් උස හදා ගන්නවා. අපි බලමු මේ එකින් එක කොහොමද රැගල් උස හදාගන්නේ කියලා. උරහිස මිම්ම භාවිතා කරලා කොහොමද රැගල් උස හදාගන්නේ කියලා අපි බලමු. පළවෙනි ක්‍රමය උරහිස මිම්ම දෙකට බෙදලා ඒකට අඟල් භාගයක් එකතු කරනවා. දෙවෙනි ක්‍රමය තමයි මුල් උරහිස බෙදීම 2. මොකක්ද මුල් උරහිස කියන්නේ? මුල් උරහිස කියලා කියන්නේ අපි ලබා ගන්න උරහිස මිම්ම තියෙනවානේ. අන්නේ උරහිස මිම්මට අඟලක් එකතු කරපු මිම්ම තමයි මුල් උරහිස කියලා කියන්නේ. ෂර්ට් බ්ලවුස් වගේ මහනකොට මෙන්න මේ මුල් උරහිසට තමයි මහන්නේ. ඉතින් ඔයාලට මුල් උරහිස ලබා ගන්න ඕනේ නැහැ. ඔයාලා ලබාගෙන තියෙන උරහිසට අඟලක් එකතු කරලා මුල් උරහිස මිම්ම හදාගෙන ඒක දෙකට බෙදලා ඔයාලට පුළුවන් රැගල් උස හදාගන්න. ඊළඟට අපි බලමු කිහිලි කට මිම්ම භාවිතා කරලා කොහොමද රැගල් උස හදාගන්නේ කියලා. කිහිලි කට වටමිම්ම දෙකට බෙදලා ඒකට අඟල් භාගයක් එකතු කරපු මිම්මෙන් ඔයාලට පුළුවන් රැගල් උස හදාගන්න. ඒ වගේම තමයි තවත් සමහරක් අය කිහිලි කට වටමිම්ම දෙකට බෙදලා ගන්නවා. ඒ කියන්නේ කිහිලි කට වටමිම්ම දෙකට බෙදලා අඟල් භාගයක් එකතු කරලා රැගල් උස හදා ගන්නවා. ඒ වගේම තමයි කිහිලි කට වටමිම්ම දෙකට බෙදලා රැගල් උස හදා ගන්නවා. මේ ක්‍රම දෙකටම ඔයාලට පුළුවන් රැගල් උස හදාගන්න කිහිලි කට වටමිම්ම භාවිතා කරලා. අපි බලමු පපුව වටමිම්ම භාවිතා කරලා කොහොමද රැගල් උස හදාගන්නේ කියලා. පපුව වටමිම්ම භාවිතා කරලා රැගල් උස හදාගන්න සම්මත ක්‍රමයක් තියෙනවා. මේක මම නිතරම වගේ පාවිච්චි කරන ක්‍රමයක්. සාර්ථකයි. මේකට හුරු වුණාම ඔයාලට ලේසි. මොකද ගණන් හද ඉන්න ඕනේ. අපි දන්නවා පපුව මෙච්චරයි නම් මෙන්න මෙච්චරයි රැගල් උස පාත් වෙන්න ඕන කියලා. මම ඔයාලට මෙතනින් දාන්නම් ඒ chart එක. ඔයාලා මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා තියාගන්න. ඔයාලට වැදගත් වෙයි. මම ඔයාලට ක්‍රම 5ක් කියලා දුන්නා. මේ තියෙන්නේ 6 වෙනි ක්‍රමය. කෙට්ටු කෙනෙක් නම් ඒ කියන්නේ පපුව 34ට වඩා අඩු කෙනෙක් නම් ඔයාලට පුළුවන් පපුව වටමින්ම 4ට බෙදලා රැගල් උස ගණනය කරගන්න. ඔයාලට පපුව 34ට වඩා වැඩි. ඒ කියන්නේ මහත කෙනෙක් නම් අපි මහත කෙනෙක් විදිහට ගන්නේ පපුව 34ට වඩා වැඩි කෙනෙක් නම් ඔයාලට පුළුවන් මුල් උරහිස දෙකට බෙදලා රැගල් උස ලබා ගන්න. දැන් අපි ඔයාලට පැහැදිලි වෙන්න මෙෂර්මන්ට් එකක් අනුව මේක කතා කරමු. දැන් ඔයාලට පැහැදිලි වෙන්න මම මෙන්න මෙතනින් මෙෂර්මන්ට් 3ක් දානවා. ඔයාලා බලන්න. පපුව වට 38යි, උරහිස 15යි, කිහිලි කට වට අඟල් 16යි.
අපි මෙන්න මේ මෙෂර්මන්ට් තුන අරගෙන අපි බලමු අපි මේ කතා කරපු ක්‍රම 6ට රැගල් උස හදලා කොහොමද මේ ක්‍රම 6ට අපිට රැගල් උස ලැබෙන්නේ කියලා. මම ඔයාලට මෙතනින් chart එක දාලා තිනවා ලැබිලා තියෙන පිළිතුරු ක්‍රම 6ටම. ඔයාලට පේනවා 8 සහ 8.5 කියන පිළිතුරු තමයි අපිට ලැබිලා තියෙන්නේ. ඔයාලට ගැටලුවක් වෙන්න පුළුවන් මෙතන උත්තර දෙකක් ලැබිලා තියෙනවනේ කියලා. ඉතින් ඔයාලට මේක බලපුවාම ඔයාලට හිතෙන්න පුළුවන් 8ක් තියෙනවා 8.5ක් තියෙනවා. එතකොට මේක ප්‍රශ්නයක් වෙන්නේ නැද්ද කියන එක. මම මේ කියපු ක්‍රම 6ට ඔයාලා බලන්න ගණන් හදලා උරහිස මිම්ම මේ පපුව වට මිම්ම කිහිලි කට වට මිම්ම වෙනස් කරලා මිමි ගණනය කරලා බලන්න ඔයාලට ලැබෙන පිළිතුරු වල අඟල් කාලක් භාගයක් තුන් කාලක් පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. මේක ගැටලුවක් වෙන්නේ නැහැ. කිසිසේත්ම බය වෙන්න එපා. මේක ගැටලුවක් වෙන්නේ නැහැ. අපි මේ කතා කරපු ක්‍රම කීපයටම අපි රැගල් උස ලබා ගත්තන් සමහර අවස්ථා තියෙනවා ගැටලු සහගත වෙන. ඒ අවස්ථා මොනවද කියලා අපි දැන් කතා කරමු. ඔයාලා දැකලා ඇති ඔයාලා ළඟට එන කස්ටමර්ලා සමහර අය ඉන්නවා ශරීරයට වඩා මෙන්න මේ අත්ගොබේ මහතය. අත්ගොබේ කියලා අපි අතේ මෙන්න මෙහෙ නෙමෙයි ගන්න මෙන්න මෙතන. අතේ මහතම තැන. ඉතින් ශරීරයට වඩා මෙන්න මේ අත්ගොබේ මහතය ඉන්නවා නම් ඔයාලා ගන්න රැගල් උස වෙලාවකට මදි වෙන්න පුළුවන්. ඒට වඩා අත්ගොබ මහත කෙනෙක්ගේ දැන් රැගල් උස පාත් කරාම අත්කට හිර වෙනවනේ. කියන අත්කට මදීනේ. මෙන්න මේ වගේ වෙලාවට වලට පුළුවන් අඟල් කාලක් භාගයක් තුන් කාලක් රැගල් උස පාත් කරන්න. ශරීරයේ මහතයි මේ අත්ගොබ කෙට්ටුවයි නත්ගොබ හීනි. ආන් එහෙම කෙනෙක් ආවොත් මෙන්න මේ රැගල් උස මුකෑ වෙන්නේ රැගල් උස ලොකු වෙනවා. ඒ කියන්නේ කිහිලි කට ලොකු වෙනවා. මෙන්න මේ වෙලාවට ඔයාලට පුළුවන් රැගල් උස අඟල් කාලක් භාගයක් තුන් කාලක් ගැලපෙන විදිහට හිතලා ඒ රැගල් උස අඩු කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක හරහා ඔයාලට රැගල් උස ගැන තියෙන ගැටලු निराකරණය වෙන්න ඇති කියලා. ඔයාලට තවත් මොනවා හරි ගැටලු තියෙනවා නම් මට පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි මම මේ කියලා දුන්නු ක්‍රම 6ට අමතරව රැගල් උස ලබා ගන්න ක්‍රමයක් ඔයාලා දන්නවා නම් පහලින් කමෙන්ට් කරන්න. මොකද මේ වීඩියෝ එක බලන අයට ඒක ගොඩක් වැදගත් වෙයි. වීඩියෝ එක සම්බන්ධව ඔයාලගේ අදහස් මට පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ වටිනා වීඩියෝ එකකින් නැවත හමු වෙමු.